හායි යාළුවනේ, ඉතින් ඔන්න අද මං ඔයාලට කියලා දෙන්න යන්නේ TikTok එකේ වගේ ගොඩක් මේ ට්‍රෙන්ඩින් යන මෙන්න මේ ස්ටයිල් එකට ෆොටෝ එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේකට අපි භාවිතා කරන්නේ ChatGPT කියන සයිට් එක. ඉතින් ඔයාලට මේක ෆෝන් එකෙන් වුණත් මේ ක්‍රම භාවිතා කරලා හදාගන්න පුළුවන්. ඉතින් මේ පේන ෆොටෝස් ඔක්කොම මං මේ ChatGPT එක භාවිතා කරලා තමයි හදාගෙන තියෙන්නේ. ඉතින් මේ ෆොටෝ එක හදාගන්න ඔයා මුලින්ම Google එකට ඇවිල්ලා chatgpt.com කියලා සර්ච් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙතන පළවෙනියට පෙන්නන ලින්ක් එකට ඔයා යන්න ඕනේ. ඉතින් ඔයා මේකට කලින් ඇවිල්ලා නැත්තම් මුලින්ම ඔයා මේ ලොගින් කියන බටන් එක උඩ ක්ලික් කරලා ලොග් වෙන්න ඕනේ. ඔයාට මෙතන ඊමේල් ඇඩ්‍රස් එකෙන් හරි Google account එකෙන් හරි පුළුවන්. ඉතින් මං මෙහෙම Google account එකෙන් මේකට ලොග් වෙනවා. ඉතින් ඊට පස්සේ තියෙන්නේ මෙතන සර්ච් බාර් එකට යටින් තියෙන මේ ප්ලස් මාක් එක ක්ලික් කරලා මෙතනින් අප්ලෝඩ් ටු කම්පියුටර් කියන එකෙන් ඔයාගේ කැමති ඉමේජ් එකක් මේකට අප්ලෝඩ් කරගන්න එක. ඉතින් මං මෙන්න මේ විදිහට ඉමේජ් එක ඇඩ් කරගෙන මෙතන මේ විදිහට ප්‍රොම්ප්ට් එකක් දාලා තියෙනවා. ඔයාලට මේ ප්‍රොම්ප්ට් එක ඩිස්ක්‍රිප්ෂන් එකෙන් කොපි කරගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලට තියෙන මෙතන ඊතලය උඩ ක්ලික් කරන්න විතරයි. ඉතින් දැන් මෙයා අපිට මෙන්න මේ විදිහට ඉමේජ් එක ජෙනරේට් කරලා දෙන්න පටන් ගන්නවා. ඉතින් මේකට සාමාන්‍ය විනාඩි 5ක් වගේ කාලයක් යනවා. මොකද මේ වෙලාවේ ChatGPT එකෙන් මේ ඉමේජ් ගොඩක් දෙනෙක් ජෙනරේට් කරන හින්දා. ඉතින් ඔයා විනාඩි 5ක් විතර ගියාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට ලස්සන ඉමේජ් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් දැන් තියෙන්නේ ඔයාට මේ ඉමේජ් එක උඩ ක්ලික් කරලා මේ ඉමේජ් එක ඩවුන්ලෝඩ් කරගන්න එක. ඉතින් මං මේ විදිහටම තව ඉමේජ් එකක් හදාගත්තා. ඉතින් මං මේකේ ස්පීඩ් එක වැඩි කරලා තියෙන්නේ මොකද මේ වීඩියෝ එක ගොඩක් දික් වෙන හින්දා. ඉතින් ඔයාලා බලන් ඉන්නකෝ මං මේ ඉමේජ් එක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මේ වගේ මගේ දෙවෙනි ඉමේජ් එකත් මං මේ විදිහට ඩවුන්ලෝඩ් කරගත්තා. ඉතින් යාළුවනේ අද ගෙනාවු වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවෝ අතරත් ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ විදිහට ෆොටෝ එකක් හදලා ඔයා TikTok එකටත් අප්ලෝඩ් කරලා බලන්න. ඉතින් අදට ගිහින් එන්නම් මගේ යාළුවෝ හැමෝටම සුබ දවසක්.